සුබ දවසක් ඔයාලා හැමෝටම. අද ඉතින් ඔයාලට අරගෙන ආවේ ගවර්න්මන්ට් ඇප්‍රූව් ආයතනයක් වන ජාතික සමාජ සංවර්ධන ආයතනය මගින් කරන ඩිප්ලෝමා කෝස් එකක් ගැනයි. ඉතින් කවුන්සලින් වලට ඒ කියන්නේ වෘත්තීය උපදේශකයෙක් වෙන්න කැමැත්තෙන් ඉන්න අයට ඔන්න අවස්ථාව තියෙනවා ඩිප්ලෝමා ඉන් කවුන්සලින් කෝස් එකකට ජොයින් වෙලා ඔයාගේ කැරියර් එක ග්‍රෝ කරගන්න. ඉතින් අපි බලමු මේකට ජොයින් වෙන්න නම් ඉල්ලන ක්වොලිෆිකේෂන්ස් වගේම තවත් විස්තර ගැන. ඒ වගේම ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනි දෙයක් තමයි ඔයා තාමත් මේක බලන්නේ සබ්ස්ක්‍රයිබ් කරලා නැතුවම නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. එතකොට තමයි ඔයාට මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේකට ඉල්ලන සුදුසුකම තමයි ඔයා ඕනෑම විෂය ධාරාවක් යටතේ ඒ ලෙවල් පාස් වෙලා තියෙන්න ඕනි. ඒ වගේම මේ ඩිප්ලෝමා එක කරන්න තියෙන්නේ ඔයාට අවුරුද්දක කාලයක් විතරයි. ඉතින් මේ ඩිප්ලෝමා එක ෆිසිකල් සහ ඔන්ලයින් දෙකෙන්ම ඉගැන්වීම් කරනවා. ඉතින් ක්ලාසස් පැවැත්වෙනවා කියලා තියෙන්නේ සති අන්තය නිසා. ඔන්න ඉතින් ඔයාට ජොබ් එකක් කරන ගමන් වුණත් මේ ඩිප්ලෝමා එක කිරීමේ පහසුව ඔයාට තියෙනවා. ඒ වගේම ඉතින් කෝස් ෆී එක ගැනත් සඳහන් කරලා තියෙනවා. ඒ අනුව රුපියල් 66,000ක මුදලකට අමතරව රුපියල් 2,000ක මුදලකුත් ඔයාට රෙජිස්ට්‍රේෂන් ෆී එක විදියට ගෙවන්න තියෙනවා. ඒ කියන්නේ ටෝටලි රුපියල් 68,000ක ගෙවීමක් තමයි කරන්න තියෙන්නේ. ඒ වගේම ක්ලෝසින් ඩේට් දාලා තියෙන්නේ 2025 මැයි 10 නිසා ඊට කලින් දාන්න කියලත් ඔයාලට මතක් කරනවා. ඒ වගේම ඉතින් මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න ඕනේ නම් කෝඩිනේටර් කෙනෙක්ගේ නම් එකකුත් දාලා තියෙනවා. ඒ නිසා ඒ නම් එක සම්බන්ධ කරලා තවත් වැඩිදුර විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාට ඇප්ලයි කරන්න තියෙන්නේ ඔන්ලයින් නිසා මෙන්න මේ ලින්ක් එක සර්ච් කරලා ගිහිල්ලා ඔයාලට ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ කෝසස් ගැන, ජොබ්ස් ගැන, අලුත් අප්ඩේට්ස් ගැන අපි මේ නාලිකාව හරහා අරගෙන එනවා. ඉතින් ඔයා තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මතක ඇතුව නොටිෆිකේෂන් බෙල් එකත් ක්ලික් කරලම තියාගන්න. ඒ වගේම මේක තවත් කෙනෙකුට දැනගන්නත් ෂෙයා කරන්න.